ඊළඟට මම එදා අර මේ Python වල රෙකෝඩ් එකක් දාලා තිබ්බා. ඒක මොකක් හරි කවුරු හරි මොකක් හරි කළා ස්ක්‍රීන් එක ෂෙයා වෙලා තිබ්බා වෙන එකක්. ඊට පස්සේ ඉතින් මට සාමාන්‍යයෙන් ඔය මේ ලයිව් එකක් කරලා මට රෙකෝඩ් එක ඕක බලාගෙන ඉන්න තරම් පිස්සුවක් නැහනේ. අඩු ගානේ එක්කෙනෙක් මට කෝල් එකක්වත් දුන්නා නම් මට ඒක හදන්න තිබ්බා. ඒකෙම මැසේජ් කරලා ගිහින් තිබ්බා. ඒකට මට කරන්න දෙයක් නැහැ. ඒක තමයි මම කියන්නේ මේ වැඩේ යනකොට අනිවාර්යෙන් එන්න කියලා. හරි එදා Python වල ටික අපි හොඳ කොටසක් කරේ ශ්‍රිත එහෙම පටන් ගත්තා. මට කරන්න දෙයක් නැත ඒක. රයිට් පළවෙනි පාඩම ළමයි තොරතුරු තාක්ෂණයේ මූලික සංකල්ප. ඒකෙදී අපි කතා කරනවා දත්ත කියන්නේ මොනවද? තොරතුරු කියන්නේ මොනවද? ඒ වගේ කාරණා ටිකක් මුලින්ම. එතකොට දත්ත අර්ථ දක්වනවා අපි අවිධිමත් අර්ථරහිත අසංවිධිත අංග සමූහයක් විදියට. ඊට පස්සේ දත්ත පවතින ආකාර ටික කතා කරනවා ලිඛිතව සංඛ්‍යා අක්ෂර විරාම ලකුණු සංකේත එහෙම නැත්නම් ඊළඟට ශ්‍රව්‍ය හා දෘශ්‍ය ප්‍රධාන කොටස් තුනයි ලිඛිත ශ්‍රව්‍ය හා දෘශ්‍ය. ඊට පස්සේ අපි කතා කරනවා දත්ත ජීවන චක්‍රය ඒකේ කොටස් තුනයි. අභාවිත දත්ත ඉවත් කිරීම දත්ත නිර්මාණය හා දත්ත කළමනාකරණය. right අභාවිත දත්ත ඉවත් කිරීම දත්ත නිර්මාණය හා දත්ත කළමනාකරණය ඒවා මතක ඇති. ඊට පස්සේ දත්ත වර්ගීකරණය කරනවා ප්‍රමාණාත්මක දත්ත හා ගුණාත්මක දත්ත විදියට. ඊට පස්සේ තොරතුරු ගැන කතා කරනවා දත්ත සැකසීමකට ලක් කරලා තොරතුරු හැදෙනවා මේකට අපි කියනවා වියුක්ත ආකෘතිය කියලා. තොරතුරු වල ලක්ෂණ ඊළඟට තොරතුරු වල සාරණමය න්‍යාය ගැන කතා කරනවා වටිනාකමත් එක්ක කාලය සමග අපි ප්‍රස්ථාරයක් අඳිනවා වටිනාකම ශුන්‍යයට ආසන්නයේදී උපරිම කාලය ශුන්‍යයට ආසන්නයේදී උපරිම වටිනාකමක් තියෙනවා ඊට පස්සේ ක්‍රමයෙන් අඩු වෙලා යනවා ඊට පස්සේ අපි මහා දත්ත ගැන කතා කරනවා ඒක අර්ථ දක්වනවා සම්පදායක දත්ත සැකසුම් මෘදුකාංග වලින් සැකසිය නොහැකි සංකීර්ණ හා විශාල පරිමාණයේ දත්ත එකතු විදියට ඊට පස්සේ ජංගම ආගණනය ජංගම sannivedanaya ඔයගේ ඒවා කතා කරනවා ඊළඟට මූලික සංරචක මෘදුකාංග වර්ගීකරණය දුඩාංග වර්ගීකරණය ගැන කතා කරනවා ස්ථිරාංග ජීවාංග ගැන කතා කරනවා මෘදුකාංග වර්ගීකරණය කොටස් ටික මතකයි right ඔය ඔක්කොම ඔයාලා ෂෝට් නෝට් එකේ තියෙන්න ඕන මේ එක් එක් කොටස් ගැන විස්තර දැනගෙන ඉන්න ඕන ඊට පස්සේ අයිති අනුව හා අයිති අනුව මෘදුකාංග වර්ගීකරණය කරනවා හිමිකම් සහිත හා හිමිකම් රහිතව ඊළඟට නිර්මාණය කරවාගත් මෘදුකාංග හුමාරු මෘදුකාංග වගේ ඒවා දුඩාංග වර්ගීකරණය කොටස් 5ක් යටතේ ආදානුපාංග ප්‍රතිදානුපාංග පාලනා සැකසුම් උපාංග මතක උපාංග sannivedana උපාංග ගැන ඊළඟට CPU එකේ කොටස් ටික පාලන ඒකකය තාර්කික හා ගණිතමය ඒකකයේ රෙජිස්ටර් ආරාව ඊළඟට මේ එක් එක් කොටස් වල මූලික ගුණාංග ටික විශේෂයෙන්ම මේ පාලන ඒකකයෙන් කරන්නේ මොනවාද පරිගණක පද්ධතියත් සියලු කටයුතු හැසිරවීම මතකයේ ඇති උපදෙස් ලබාගෙන ඒවා විකේතනය කිරීම ඊට අදාළ පද්ධතියේ කොටස් වල සංඥා නිකුත් කිරීම ඔන්නෝවා හොඳට මතක තියෙන්න ඕන රෙජිස්ටර් කියන්නේ මොනවද රෙජිස්ටර් වල කොටස් ටික සසම්භාව්‍ය ප්‍රවේශ මතකය පට්න මාත්‍ර මතකය දුඩු තැටිය දත්ත සැකසීමේ පියවර ටික දත්ත රැස් කිරීම වළංගු කිරීම දත්ත සැකසුම දත්ත ප්‍රතිදානය හා ආචයනය මේ දෙක පටලන්න බෑ දත්ත ප්‍රතිදානයෙන් පස්සේ තමයි දත්ත ආචයනය තියෙන්නේ
ඊළඟට දත්ත එක්ටස් කිරීම හස්තමය ක්‍රමය හා අර්ධ ස්වයංක්‍රීය ක්‍රමය හා ස්වයංක්‍රීය ක්‍රමය. එතකොට අර්ධ ස්වයංක්‍රීය හා ස්වයංක්‍රීය ක්‍රමයට තමයි අයිති චුම්බක තීන්ත අනුලක්ෂණ කියවනය, ප්‍රකාශ සලකුණු කියවනය, ප්‍රකාශ අනුලක්ෂණ කියවනය වගේ ඒවා. ඒ වගේ කාර්යයන් දත්ත වළංගුතා ක්‍රම ටික, ස්වරූප පරීක්ෂාව, තත්ත්වතා පරීක්ෂාව, පරාස පරීක්ෂාව. ඊළඟට අපි ඕකේ තව දිග පරීක්ෂාව හා ආකෘති පරීක්ෂාව. ඒක සිලබස් එකේ නෑ. හැබැයි අපේ සමහර ප්‍රශ්න වලට ඕවා අහුවෙනවා. දත්ත සත්‍යාපනය කියන්නේ මොකක්ද? දත්ත ආදාන ආකාර, ඍජුවා දුරස්ත, මාර්ගගත හා මාර්ග අපගත. දත්ත සැකසුම් ආකාර, කාණ්ඩ දත්ත සැකසීම හා තත්කාලීන දත්ත සැකසීම ගැන මම මේ කෙටියෙන් මතක් කරන් යන්නේ. අනුහුරුකරණය, ඊට පස්සේ තොරතුරු සංවේදන තාක්ෂණයේ මතවාද, සදාචාරාත්මක මතවාද, සමාජික මතවාද, නෛතික මතවාද, ආර්ථිකමය මතවාද හා පාරිසරික මතවාද. විශේෂයෙන් අපි මේකේ නෛතික මතවාද වලදී වචන ටිකක් ගැන කතා කරනවා. තතු බෑම, චෞරත්වය, පුද්ගලිකත්වය, පේටන්ට්, බුද්ධිමය දේපල, රචනා චෞරත්වය, බලපත්‍ර සහිත මුදුකාංග, ඒ වගේ වචන ටිකක් ඒව ගැන විස්තර. ඊළඟට විශේෂයෙන්ම වලාකුළු පරිගණක සංකල්පය, මේ සංකල්පයේ තියෙන කොටස් තුන. ඊළඟට මේ කොටස් වල මේ සංකල්පයේ භාවිතයේ වාසිය අවාසිය කොටස් තුන දන්න ඕනේ. යටිතල පාසුකම් සේවාවක්, සංවර්ධන පරිසර සේවාවක්, මෘදුකාංග සේවාවක් විදිහට පාවිච්චි කරනවා. මේ වගේ තියෙන සංරචක වලාකුළු පරිගණක වර්ග. පොදු, පුද්ගලික හා දෙමුහුම්. ඊට පස්සේ sannivedana හා බැඳි තොරතුරු තාක්ෂණය ඉදිරිපත් කිරීම ගැන. ටෙලිගමනය කියන්නේ මොකක්ද? අන්තර්ජාලය හරහා කාර්යාලීය වැඩ කරන එකට. ඒ වගේ ඒවා වීඩියෝ සම්මන්ත්‍රණ, ඉගෙනුම් ඉගැන්වීම් ක්‍රියාවලිය හා බැඳි sannivedanaya ගැන. අන්තර්ජාලය ගැන සාමාන්‍ය දැනුමක්. ඔන්න ඔය කතන්දරේ ඕන බේසික් ටික ඔන්න ඔය ටික තමයි අපේ සිලබස් එකේ තියෙන්නේ. හර්ෂි කාලෙකින් ඇවිල්ලා තියෙනවා පන්ති. දැන් ප්‍රැක්ටිකල් කරලා මාන්සි ඇති. ෂයානේ තාම නැහැ. හරි. රයිට්. අද අපි ඉස්සෙල්ලම කතා කරන්න ළමයි මෙන්න මේකට අදාළ පළවෙනි පාඩම් දෙකට අදාළව පාස් පේපර් ප්‍රශ්න ටික. ඔයාලට ලබන සතියනකොට මට ටියුට් ටික එවන්න ඕන ළමයි. රිවිෂන් එක ටියුට් නැතුව ටිකක් කරන්න අමාරු නිසා. හරිද? එතකොට පළවෙනි පාඩමේ ටියුට් එක හා දෙවෙනි පාඩමේ පාඩම් කීපයක ටියුට් 3ක් විතර ලබන මාසෙ වෙනකොට එවන්න ඕන. මේ කවුද අපේ ජීවනී දැන් කෝල් කරලා අහනවා ඉරිදා උදේ රිවිෂන් දාන්න බැරිද කියලා. එහෙම ඉතින් එක එක්කෙනාට ඕන විදියට ඔක කරන්න බෑ. හරි. මේ හරියට පන්ති එන්න ඉතින්. දැන් මට ඕක මේ දවසින් දවස කියන්න බෑ. දැන් ශශික එහෙම තාම නෑ. ඌ ට්‍රිප් යනවා. ඔය වගේ පිස්සොන්ට ඒ ලෙවල් ලියන්න බෑ ඉතින් ඔහොම ගිහින්. ඔළුව තිබ්බට වැඩක් නෑ වැඩක නොකර. හරි. දැන් ඔය දැන් ප්‍රැක්ටිකල් කරපුවම දැන් Python කොහොම කරගන්නේද කියන්න මන් දන්නේ නෑ. හරි. ප්‍රැක්ටිකල් කරන්න ඕන තරම් කල් තිබ්බා. දැන් කමක් නෑ කියමු. දැන් කොහොම හරි Python ටික හොයාගෙන හරි කරගන්න. මට ආය කරන්න බෑ ඉතින්. Python නැතුව මේ IT වලට ඒ ගන්නවා බොරු හරි. එතකොට මට කිව්වේ නෑ UD සර්ගේ රිවිෂන් එක කවද්ද කියලා. සෙනසුරාදා උදේ කියලා කතාවක් ගියා ඇත්තද? ඔයාලට නැද්ද කිසිම තොරතුරක්? ළමයි
දැන් ඔය දිල්ෂාන් නේම WhatsApp වල ඔන්ලයින් උත් ඉන්නවා. කරන්ට් නැල්ලු. ඊයේ රියේර 10ට රෙකෝඩ් එක දාන්නේ නෑනේ ඉසිදගේ ගේට් පාඩමේ ඒක අපිට දාන්නේ නැද්ද සර්? ඉසිදක ගේට් පාඩම වලට ඕනද මම රෙකෝඩ් දාන්න නැහැ කියලා ඊයේ ළමයිට කියලා තමයි පටන් ගත්තේ. දැන් වැඩේ ළමයි රෙකෝඩ් දාන්න මේ ටයිම් මදි. අපි හෝල් ක්ලාස් කරන්න ඕන ඔන්ලයින් ක්ලාස් කරන්න ඕන ගෲප් ක්ලාස් කරපුවා කරන්න ඕන මම අර ටයිම් ටේබල් එක දාලා තිබ්බේ වලට. එතකොට ඔය ඔක්කොම කරන්න ගියොත් අපිට නිදා ගන්න වෙන්නේ නැහැ. යුඩිසගේ යන්නේ නැහනේ. මේ මදුෂ යනවනේ. මදුෂ කවිෂ දෙන්න යනවනේ. හෝල් එකෙත් මම හිතන්නේ ක්ලාස් පීස් 2000 කරන කතාවක් ගියා. ඉතින් දැන්ටම 2000ක් දෙනවනේ ඔයාලා SST වලට 2000 දෙනවා. අර BST මම හිතන්නේ 3000 කට ගන්නවා. මේ මන් දන්නේ. BST ඇග්‍රි දෙකට 6000ක් ගෙවන්න ඕන ළමයි. මම හිතන්නේ මන් දන්න විදියට. නිමල්ෂී ඔය SFT 2000යි නේ. දැන් හෝල් එකේ ඔක්කොම සබ්ජෙක්ට් ඉතින් 2000 කරන්න හදන්නේ. SFT ඔන්ලයින් එකක් 2000 නේ කරේ. හරි එව්ව අපිට අදාලා නෑ මේ වැඩේ මේමයි දැන් ඉතින් මහන්සි වෙන්න ඕන ෂෝට් නෝට් ගැව්වද නැද්ද කියලා මට බලා ගන්න ක්‍රමයක් නෑ මම අර වෙන පන්ති වල නම් ෆොටෝ එව්වා එවන්න කියනවා ඔයාලට එහෙම කියන්නේ නෑ ඔයාලා පොඩි උන් නෙමෙයි දැන් විභාගෙට මාස 5යි වැඩ කරන එක නැති එක ඔබේ වැඩක් ගයිඩ් කරන්න විතරයි මට පුළුවන් ඔයාලට මේ වැඩ කරත් ඔයාලට අදාළ රිසල්ට් එකයි වැඩ කරේ නැත්නම් ඒත් අදාළ රිසල්ට් එකයි රයිට් හරි පාස් පේපර් ටික සාකච්ඡා කරා යම් මුලින් කවුද අපේ මෝක්ෂත් මගෙන් දවසකුත් ඇහුවා පාස් පේපර් කරන්නේ නැද්ද කියලා. එතකොට රිවිෂන් එකේ ඉස්සෙල්ලම අපි කරන්නේ අදාළ පාඩම් වල පාස් පේපර් ටික. ඊට පස්සේ තමයි මොඩියුල් ප්‍රශ්න වලට යන්නේ. මම 2012 ඉඳන් කරන් යනවා. මම කරනවා කිව්වට ඔයාලා තමයි උත්තර දෙන්න ඕන. මේ වගේ මොනවා හරි ගැටලු තිබ්බොත් මගෙන් අහන්න පුළුවන්. ඒ විදිහට යන්නේ. හරිද? එතකොට මේකේ ටියුට් ටික ළමයි මට ලබන සතිය විතර දෙන්න වෙයි මම මේ අදත් කාට හරි ගත්ත ජීවනීට හරි කාට හරි කෝල් එකක් මේ බුත්තල ඒ ටික දෙන්න බැරි වුණා අද. අනිත් අයට නම් දීලා ඇත්තේ දැන් ඔක්කොම. රයිට්. එතකොට ලබන සතිය මම එමුණ පෝස්ට් කරනවා. සිකුරාදා විතර පෝස්ට් කරන්න බලන්න සිකුරාදා බැරිනම් බ්‍රහස්පතින්දා විතර. ටියුට් ටික කලින්ම ගන්න වෙයි. රිවිෂන් නැත්තම් ටියුට් නැතුව කරන්න ගියොත් පොඩ්ඩක් ඔයාලට අවුල් වගේ වෙන්න පුළුවන් දැන් මේ ප්‍රශ්නේම ඔක්කොම මේකෙන් බලන් උත්තර ලියලා තේරුම් නැහැ ඔයාලා ළඟ ටියුට් එකක් තියෙනවා රයිට් ඒක නිසා හරි පළවෙනි ප්‍රශ්නේ ළමයි තියෙනවා 2012 මේකේ ප්‍රශ්න අංක නම් පළවෙනි ප්‍රශ්නේ වෙන්න වෙන්න පුළුවන් මම ප්‍රශ්න අංක පෙළ ගස්සලා තින්නේ මට ආපු විදියට ඒ කියන්නේ විභාගේ පේපරේ ප්‍රශ්න අංකේ නෙවෙයි මේක නම් ඒක තමයි මේට යනකොට ඒවා වෙනස් වෙනවා 2012 ප්‍රශ්න ටික තමයි මුලින් තියෙන්නේ රයිට් ප්‍රථම පරිගණක ක්‍රමලේඛකයා කවුද ටක් ගාලා කියන්න ඕව දන්නවනේ ටක් ගාලා උත්තර දෙන්න ප්‍රථම පරිගණක ක්‍රමලේඛකයා කවුද ප්‍රථම පරිගණක ක්‍රමලේඛකයා එඩා නෙවේ ඇඩා ඔගස්ටා ලව්ලේස් රයිට්
එතකොට ලේඛිකාව කිව්වත් ලේඛකයා කිව්වත් එයා තමයි උත්තරේ. පරිගණක ක්‍රම ලේඛක මුලින්ම ක්‍රියාත්මක කරන්නේ මේ මිනිස්සයා. එයා කාන්තාවක්. එයා චාල්ස් බැබේජ්ට සපෝට් එකට තමයි මුලින්ම පරිගණක ක්‍රම ලේඛකයක් ලිව්වේ. එතකොට එයා ඒක නිසා පරිගණක පළමු පරිගණක ක්‍රම ලේඛිකාව එහෙම නැත්නම් ලේඛකයා කිව්වත් එයාගේ නමමයි එන්නේ. එයා හැඳින්වෙනවා. එතකොට ඒකේ උත්තරය 4. ඔයාලා ප්‍රශ්නේ ලියලා උත්තරයක් දාගත්තත් කමක් නැහැ. නැත්නම් මොන හරි විශේෂ කරුණු තිබ්බා ඒවා ලියාගත්තත් කමක් නැහැ. ඔයාලා කැමති විදියක් ඒක කරගන්න. රයිට්. සාමාන්‍ය පළවෙනි පාඩමේ ප්‍රශ්න ඉතින් ටිකක් ලේසි. ඊට පස්සේ අහනවා තුන්වන පරම්පරාවේ පරිගණකවල භාවිතා කරන ලද්දේ පාර දක්වන කුමන තාක්ෂණද? තුන්වන පරම්පරාවේ පරිගණකවල භාවිතා කරන ලද්දේ පහත් දැක්වෙන කුමන තාක්ෂණයද? පරම්පරා ටික මතකයි. ඕවා නම් පොඩි ප්‍රශ්න. පරම්පරා තියෙනවා ළමයි 5ක්. පළවෙනි පරම්පරාවේදී පාවිච්චි වෙනවා රික්තක නල. දෙවෙනි පරම්පරාවේදී එනවා ට්‍රාන්සිස්ටර. තුන්වෙනි පරම්පරාවේදී පාවිච්චි වෙනවා අනුකලිත පරිපත. හතරේදී ශුද්ධ සකසන එනවා. පහේදී කෘතිම බුද්ධිය එනවා. රයිට්. ඔන්න ඔය ටික තමයි පරිගණක පරම්පරා 5ට අදාළ දත්ත ටික. ඊට පස්සේ ඒකේ උත්තරේ 3 නෙවෙයි කවුරු හරි 3 කිව්වනේ. උත්තරේ 1 අනුකලිත පරිපත. සර් මං ආවා. බල මොකක් හරි මගුලක් කියනවා ලයිට් නැල්ලු බොරු කියන්නේ. ඔන්ලයින් ඉන්නවා. ඊළාට කියනවා හී ඇති දත්ත ලේසර් තාක්ෂණය භාවිතා කොට කියවනු ලැබේ. ලේසර් තාක්ෂණය භාවිතා කරලා කියවන්නේ මොකේද ළමයි දත්ත? ලේසර් තාක්ෂණය භාවිතා කරලා කියවන්නේ මොකේ තියෙන දත්තද? ලේසර් තාක්ෂණය භාවිතා කරලා කියවන්නේ මොකේ තියෙන දත්තද? ටක් ගාලා උත්තර දෙන්න. ලේසර් තාක්ෂණය භාවිතා කරලා කියවන්නේ මොකේ තියෙන දත්තද? මල්ෂි කියනවා බලන්න. ඒක දන්නේ නැද්ද? හර්ෂි net me ලේසර් තාක්ෂණය භාවිතා කොට කියවන්නේ මොනවද? පොඩි උනුත් දන්නවා. කම්පැක්ට් ඩිස්ක් සංයුක්ත ඩිස්කය CD. ඒකේ තමයි අර මේ අපි අර මේ ට්‍රේ එකට දැම්ම පොඩි මේ ලයිට් එකක් වගේ එන්නේ.
ලේසර් එකක් ගිහින් තමයි ඒක කියවන්නේ. උත්තරේ 3. ඔයාගේ ඒවා බැරි වෙන්න බෑ. දත්ත සහ තොරතුරු පිළිබඳ පාඩ දක්වන ප්‍රකාශ සලකන්න. ඉහත දක්වන ප්‍රකාශ මගින් තොරතුරු වඩාත් හොඳින් විස්තර කරනු ලබන්නේ. රයිට් උත්තරේ කියන්න ටක් ගාලා. දත්ත සහ තොරතුරු පිළිබඳ පහත දක්වන ප්‍රකාශ සලකා බලන්න. ඉහත දැක්වෙන කවර ප්‍රකාශ මගින් තොරතුරු වඩාත් හොඳින් විස්තර කරනු ලබන්නේ. තොරතුරු වඩාත් හොඳින් විස්තර කරනවා ළමයි. පළවෙනි එක සංකේත ටිකක් තියෙන ඒවා දත්ත. ඊළඟ සංඛ්‍යා අනුලක්ෂණ ප්‍රතිබිම්බ කියන්නේ දත්ත. අධ්‍යයනයක් අතරින් ව්‍යුත්පන්න ඒ කියන්නේ සැකසීමක් කරලා තියෙනවා. එහෙනම් ඒක තොරතුරක්. ග්‍රාහකයාට අර්ථවත් වනසේ සකස් කරන කරුණු ඒ කියන්නේ ඒක තොරතුරක්. උත්තරේ CD 3. උත්තරේ 3. right. ඊට පස්සේ තියෙනවා එක්තරා කර්මාන්ත ශාලාවක සේවකයෙකු දිනකට වැඩ කළ අවම පැය ගණන් උපරිම පැය ගණනත් පිළිවෙලින් 5 සහ 12 වේ. වෙබ් පාදක පෝරමයක් කරහා නිකිලාගයක් ලෙස ඇතුළත් කරන ලද වැඩ කරනු ලබන පැය ගන්න නිවැරදි දැයි තහවුරු කිරීම සඳහා වඩා සුදුසු වන්නේ. වළංගුතා පරීක්ෂාවක් ගැන තමයි අහන්නේ. වළංගුතා පරීක්ෂණ ක්‍රම 3ක් සිලබස් එකේ තියෙනවා. ප්‍රරූප පරීක්ෂාව, තත්ත්වතා පරීක්ෂාව හා පරාස පරීක්ෂාව. ඊට අමතරව මේ ප්‍රශ්නෙත් අපිට දීලා තියෙනවා දිග පරීක්ෂාව කියන එක. ඊට අමතරව තියෙනවා ෆෝමැට් චෙක් කියන එක මම ඉස්සර ටියුට් එකේ පෙන්නපු එක. රයිට්. ඔන්න වගේ පරීක්ෂණ ක්‍රම කීපයක්ම තියෙනවා. සිලබස් එකේ දාලා තියෙන්නේ නම් 3යි. එතකොට මේ වගේ එකකදී උත්තරේ වෙන්න ඕන මොකද්ද? මේකේ තියෙනවා පැය ගණන් පිළිවෙලින් 5ක් හා 12ක්. ඒ කියන්නේ මෙන්න මේ පැය පරාසයක් ගැන කතා කරන්න වෙන්නේ. පැය 5 සහ 12 අතර කාලයක් ගැන තමයි මේක කියන්නේ. එහෙනම් මේක ගන්න හොඳම උත්තරේ තමයි පරාස පරීක්ෂාව. ඒ කියන්නේ 1. උත්තරේ 1. ඔයාලට ළමයි මම පළවෙනි පාඩමේ මේ දීපු තියනවද මේ ටියුට් එකක් රිවිෂන් එකට? ඇති මං හිතන්නේ. අපි අර කොරෝනා වලට කලින් පටන් ගන්න හදද්දී දීපු එකක්. රයිට් ඒක කරත් කමක් නැහැ හැබැයි. ඔව් එකක් තියෙනවා. මම අලුත් ටියුට් එක චුට්ටක් වෙනස් කරලා හදලා නම් තියෙන්නේ. සීපුයි ආහරණ කරන ලද උපදෙස් විකේතනය කරන ලබන සංරචකය හඳුන්වන ලබන ආහරණ මේ ටයිප් කරපු නිසා කවුද ආභරණ දාලා තියෙන්නේ. සීපුයි ආහරණ කරන ලද උපදෙස් විකේතනය කරන ලබන සංරචකය මොකක්ද? දැන් මම පොඩ්ඩකට කලින් ඕක කිව්වා. CPU එකේ කොටස් 3ක් තියෙනවා. පාලන ඒකකය, අංකගණිතමය හා තාර්කික ඒකකය, රෙජිස්ටර්. එතකොට මේ තුනෙන් විකේතන කටයුතු කරන්නේ කවුද? දැන් මේකේ ප්‍රාථමික මතකය කියන උත්තරය අයින් කරලා දාන්න පුළුවන්. ක්‍රමලේඛ ගණකය කියන එක අයින් කරන්න පුළුවන්. එතකොට මේ කොටස් තුනනේ ප්‍රධාන කොටස් තුන වෙන්නේ. ඒකෙන් විකේතනය කරන්නේ කවුද? උත්තරේ එන්න ඕන ළමයි පාලන ඒකකය. රයිට් පාලන ඒකකය. උත්තරේ 3 පාලන ඒකකය. ඔයාලට ලබන සතිය විතර මම පේපර් එකක් දෙනවා ඔන්ලයින්. දැන් ඔයාලා හිතන් ඉන්නේ ඔයාලට වැඩ පුළුවන් කියලා.
ඒක නිසා මට පෙන්වන්න අවශ්‍යයි වැඩ බෑ කියලා. ඒක නිසා අපි පේපර් එකක් ලියන්න ඕන. ඔයාලා වැඩ කරනවා හොඳටම මදි. තාම විභාග කියන එක දැනෙලවත් නැහැ. right. පාස් සදා නාචයන උපාංග අතරින් වේගවත්ම සසම්භාව්‍ය ප්‍රවේශයේ සපයනු ලබන්නේ කුමකින්ද? පාස් සදා නාචයන උපක්‍රම අතරින් වේගවත්ම සසම්භාව්‍ය ප්‍රවේශයේ සපයන්නේ කවුද කියලා අහනවා. ප්‍රධාන මතකයේ තියෙනවා චුම්බක ඩිස්කයේ තියෙනවා CD DVD තියෙනවා සැනලි මතකයේ තියෙනවා දුඩ ඩිස්කයේ තියෙනවා. උත්තරය මොකක්ද? වේගවත්ම කවුද? වේගවත්ම සසම්භාවී ප්‍රවේශය දක්වන්නේ කවුද? කියන්න බලන්න උත්තරය. වේගවත්ම සසම්භාවී ප්‍රවේශය දක්වන්නේ කවුද? උත්තරේ දීලා තියෙනවා 4 සැනලි මතකයලු. ඔක තමයි කියන්නේ මම පාඩම් කරන්න කියලා තමයි. මේවා පට්ට සරල දේවල්. මදුස කියනවා ප්‍රධාන මතකයලු. අසංක තාම එනවා මග එනවලු මෙසේජ් එකක් දාලා. ළමයිට පණිවිඩය වල ගෙන්න ගන්න වෙලා තියෙන්නේ. ආශික් කියනවා ප්‍රධාන මතකයලු. හොඳ වැඩේ. ඒකේ පිරමීඩයක් තියෙනවා මම ඒක පොඩ්ඩක් පෙන්වන්න තමයි බැලුවේ ඒක කොහේ සේව් කරලාද කියලා මට මතක නැහැ. මේ හැම එකේම තියෙන්නේ IT සම්බන්ධ දේවල් තමයි. ඔයාලට ඕනේ ඒවා. සිලබස් එක මොකක්ද වේගවත්ම එක්කෙනා? right මේ තියෙන පිරමීඩේ. ළමයි උඩම ඉන්නේ කවුද? රෙජිස්ටර්. පේනව නේද? right උඩම ඉන්නේ රෙජිස්ටර්. එයා තමයි වේගවත්. මේ උඩට යනකොට වේගය වැඩි වෙනවා, පහළට යනකොට වේගය අඩු වෙනවා. දැන් මේවා කාලා තියෙන්න ඕන මේ වෙනකොට. තාම මේ බේසික් තියරි බැරි නම් ඔයාලගේ රිසල්ට් කොහොම වෙන්නද කියලා හිතා ගන්න බෑ. right මේ පළවෙනි පාඩම. එතකොට රෙජිස්ටර් වල තමයි වේගයේ වැඩිම. ඒ වගේම අපි දන්නවා වේගයේ වැඩි එක්කෙනාගේ ධාරිතාව අඩුයි. අර නිකන් මහත මිනිස්සෙට වේගෙන් දුවන්න බෑ වගේ සීන් එක. හරි. ඊළඟට තියෙන්නේ වාරක මතකය, ඊළඟට තියෙන්නේ ප්‍රධාන මතකය, ඊට පස්සේ ඝන තත්වයේ තැටි, ඒ කියන්නේ ඔය දුඩ තැටි වගේ ඒවා. ඊළඟට තමයි චුම්බක තැටිය තියෙන්නේ. ඊට පස්සේ තමයි CD DVD කියන ප්‍රකාශ තැටි තියෙන්නේ. ඊට පස්සේ අවසානයේ තමයි චුම්බක පටිය තියෙන්නේ. right ඔන්න ඔය පිළිවෙලවල් මතක තියාගන්න. දැන් ඕවා මතක නැත්තම් තමයි ලොකුවට ඕවා ගහලා බිත්තියවත් ගහ ගන්න. උදේ හවස නැගිනකොට පේන්නේ. සතියක් දෙකක් යනකොට අඩු ගානේ ඔලුවට එනවා එතකොට. හරි. දැන් මේ වෙනකොට ඔයාලගේ කාමරේ මේ පේන්න විදියක් නැහැ. මං හරියට වැඩ කරා නම් මේ තින්ත ගාපුවා හෝ ඒ තියෙන ඒවා ඔක්කොම වහලා තියෙන්න ඕන බිත්තිය. ඔයාලගේ නෝට් අමාරු ඒවා එහෙම මේ අලවලා ගහපු කොළවලින්. එහෙම ඇති මං හිතන්නේ. එහෙම නැතුව මේ වැඩ කරනවා කියන්න බෑ. දැන් අර අද ඉශංක සර් හම්බුණා. ඉශංක සර් හිතන් ඉන්නවා මේ සමහරු වෙන්න රෑන්ක් 10 කියලා. දැනුත් මට කිව්වා. හැබැයි ඉතින් අනවශ්‍ය මගුල්නි කරන්නේ.
එතකොට ඉතින් ඕ රෑන්ක් නෙමෙයි දාන්න වෙන්නේ. ඔය මොන රෑන්ක් එක දාන්නත් IT හරියට තියෙන්න ඕනේ ඒකක් IT එකක් ගන්න නම් Python හරියට කරගන්න ඕනේ. මම හැමදාම කිව්වා Python මලාට කට් කරන්න එපා කියලා කිසිම හේතුවක් නිසා. දැන් ඊළඟ දවසේ මම අල්ල ගන්නම් බැරි වෙනකොට right. එතකොට උත්තරේ ළමයි අපිට දීලා තියෙන උත්තර වලින් ප්‍රධාන මතකය තමයි උඩම ගන්න වෙන්නේ රෙජිස්ටර් හෝ වාරක මතකය දීලා නැති නිසා. right මෙන්න මේ වගේ මේවා හොඳට මතක තියෙන්න ඕන. මේ වගේ පිළිවෙල. සාමාන්‍යයෙන් මේ කොටසින් MCQ ඇවිල්ලා ඇති 6-7ක් පහුගිය විභාග ප්‍රශ්නවල. මේ කොටසින් විතරක්. මේකේ පිළිවෙල අනුව. ඒ කියන්නේ අවරෝහණ පිළිවෙල ආරෝහණ පිළිවෙලට එහෙම හදන්න MCQ 6-7ක් ඇවිල්ලා ඇති. ඔයාලගේ වාර විභාග පේපර් බලන්න ගොඩක් ඒ වගේ ඇති මේකෙන් ප්‍රශ්නයක්. මේවා සාමාන්‍යයෙන් අර මේ වැඩිපුර ප්‍රශ්න හැදෙන තැන්. ඒවා හොඳට ඔලුවට දා ගන්න ඕන. right දැන් මං ගිය පාර පේපර් එක ඔයාලට පෙන්නුවා ඒකේ ප්‍රෝග්‍රෑමින් ප්‍රශ්න තියෙනවා 21ක් හෝ 23ක්. ඒ කියන්නේ HTML Python හා PHP වලින්. right සෙල්ලම් නෑ වැඩි. තව මාස 6යි තියෙන්නේ. 6ෙන් දැන් තියරි ගොඩක් දුරට ඉවරයි. අපිට තාම සිස්ටම් පාඩමේ තව ටිකක් තියෙනවා. Python දැන් එදා කරපු ටිකත් එක්ක තියරි ගොඩාක් ඉවරයි. ඊට පස්සේ ඩේටාබේස් උත් අපිට දැන් ER ඩයග්‍රෑම් අඳින්න තියෙන්නේ. ඒක SQL පාර්ට් එක තියෙනවා. ඊට පස්සේ PHP හා IoT ටිකක් කරන්න තියෙනවා. PHP වලට තමයි ටිකක් වෙලා යන්නේ. IoT නේ නම් ලොකු පාඩම් නෙවෙයි. හරි. ඒ ටික කරාම වැඩේ ගොඩ. ඉතින් දැන් ඔයාලා වැඩ කරන්න කාලේ හොඳයි. දැන්වත් වැඩ නොකර මේ පස්සේ දුක් වෙන්න එපා. අපරාධ කියලා අනිවාර්යෙන් වැඩ කරන්න ඕන මේ A level නේ. එහෙම නැතුව මේක කොට දාන්න බෑ. right ඊළඟ ප්‍රශ්නෙට යන්න. සංවිධානයක සේවකයන් අතර පෞද්ගලික හා රහස්‍ය පණිවිඩ දැන්වීම සම්ප්‍රේෂණ සඳහා වඩාත් පිරිමැසුම්දායක හා ආරක්ෂිත වන්නේ පහත් දැක්කන කවර ක්‍රමයද? සංවිධානයක සේවකයින් අතර පෞද්ගලික හා රහස්‍ය පණිවිඩ හා දැන්වීම් සම්ප්‍රේෂණය සඳහා වඩාත් පිරිමැසුම්දායක හා ආරක්ෂිත වන්නේ පහත දැක්කන කවර ක්‍රමයද? ඔයාලා ළමයි කාලානේ ඉන්නේ. කාලානේ. ඔයාලට නම් කන්න පුළුවන් මේ වැඩ යන ගමන් ඉන්ටර්වල් එකක් දීලා නැත්නම් පස්සේ පටන් ගන්නත් පුළුවන්. මට කන්න ඕන එක. සංවිධානයක සේවකයන් අතර පුද්ගලික හා රහස්‍ය තොරතුරු යවන්න හොඳම ක්‍රමය ළමයි ඉලෙක්ට්‍රොනික දැන්වීම් පුවරු. නේද? නෑ. ටෙලි සම්මන්ත්‍රණ පැවැත්වීම. ඉලෙක්ට්‍රොනික දැන්වීම් පුවරු කියන්නේ ළමයි අර මේ කඩවල් වල එහෙම තියෙන්නේ කාලා ඒ වගේම. ටෙලි සම්මන්ත්‍රණ කියන්නේ මොකද්ද? දැන් මේ දවස්වල අපි කරන්නේත් ඒ වගේ එකක්. ඒ කියන්නේ නිවසේ සිට කාර්යාලීය කටයුතු කරනවා නම් අපි කියනවා ඒකට ටෙලි සම්මන්ත්‍රණයක් කියලා. විද්‍යුත් තැපෑල තමයි ගන්න වෙන්නේ උත්තරය. හොඳ මේක සමාජ ජාලවල තමයි අපේ අය හැම එකක්ම දාන්නේ. ඒ වුණාට ඒක ආරක්ෂිත නෑ. වෙබ් අඩවියක් භාවිතා කරන එක හොඳයි. හැබැයි හොඳම උත්තරේ විද්‍යුත් තැපෑල. දෙවෙනියට හොඳ උත්තරයක් තමයි වෙබ් අඩවියක් පාවිච්චි කරන එක. උත්තරේ 3. ඊට පස්සේ පහත් දැක්වන පද සලකා බලන්න. ආදානය ප්‍රතිදානය ක්‍රියාවලිය හා ආචරණය තියෙනවා. මේක අතර මේ පාඩමට එන්න ඕන එකකුත් නේ. සමහර ප්‍රශ්න කිහිපයක් වැරදිලා ඇවිල්ලා තිබ්බා. ඒ හදපු ළමයට අඳුර ගන්න බැරුව මොන පාඩමට අයිති කියලා. ඊට ඒවා අතරින් පද්ධතියක් සඳහා අත්‍යවශ්‍ය වන්නේ මොනවාද? මේකටත් ඉතින් ගැළපුමක් තියෙනවා මේ ප්‍රශ්නේ. පද්ධතියක මේ කොටස් හතරෙන් තියෙන්න ඕන කොටස් 3 හෝ 2 මොකක්ද කියලා තමයි අහන්නේ. පද්ධතිය ගැන ළමයි අනිවාර්යයෙන්ම තියෙන්න ඕන. මොනවාද උත්තරේ කියන්න බලන්න.
උත්තරේ කියනවා ABC කියලා දෙක. ඔව්. ඒ කියන්නේ සාමාන්‍ය සිස්ටම් එකක් පුරාම ළමයි ඒකට ආදානයක් තියෙන්න ඕන, ප්‍රතිදානයක් තියෙන්න ඕන, ක්‍රියාවලියක් තියෙන්න ඕන. ඒ ප්‍රධාන කාරණා ටික තමයි සිස්ටම් එකක තියෙන්න ඕන ප්‍රධාන කාරණා. ඊට අමතරව ආචරණය කියන කාරණාව අතුරු කාරණාවක්. සිස්ටම් එකක් කියලා අපි සලකන්නේ ආදානයක්, ප්‍රතිදානයක් හා ක්‍රියාවලියකින් සමන්විත කොටසක්. right? එහෙනම් උත්තරේ එන්නේ 2 ළමයි. ඊට පස්සේ ප්‍රශ්නයක් එනවා වීඩියෝ සම්මන්ත්‍රණ පැවැත්වීම යන්න විවිධ ස්ථානවල සිටින දෙදෙනෙකු හෝ කීප දෙනෙකු අතර මෙතන ස්ථානක් එන්න ඕන. හරහා සිදුවන සාකච්ඡාවක් ලෙස හොඳින් විස්තර කෙරේ. මේකේ ස්ථාන දෙක මට මතක නෑ කොහෙට දෙන්න ඕන. වීඩියෝ සම්මන්ත්‍රණ පැවැත්වීම. ඕකේ වචන දෙක නම් ඔයාලට මීටර ඇති. කියන්න බලන්න. ඔව්. උත්තරේ එන්න ඕන ජාලයක් හා ශ්‍රව්‍ය දෘශ්‍ය කියන එක. ජාලයක් කරා සිදුවන මෙතනට වෙන්න ඕන ශ්‍රව්‍ය දෘශ්‍ය සාකච්ඡාවක් ලෙස වඩාත් හොඳින් විස්තර කෙරේ. right? ඒක ස්ථාන දෙක දාලා නැහැ. ජාලයක් අතර දෙදෙනෙකු අතර ජාලයක් හරහා සිදුවන ශ්‍රව්‍ය දෘශ්‍ය සාකච්ඡාවක් ලෙස වඩාත් හොඳින් විස්තර කෙරේ. ඔයාලට දැන් පාඩම් කරන්න ලේසි වෙන්න මම පාස් පේපර් පොත සම්පූර්ණයෙන්ම ටයිප් කරවලා පාඩමින් පාඩම ප්‍රශ්න වෙන් කරලා ටියුට් ගහලා තියෙන්නේ දැන්. මේ තියෙන්නේ ෆෝල්ඩර් එකේ ඔක්කොම දාලා මම. right? එතකොට ඔයාලට ලේසි පාඩමට අදාළ ප්‍රශ්න ටික කරලා පාඩම කොට දාගන්න. ඒක නිසා මම මේ වෙන වෙනම පාඩමින් පාඩමට මේ ප්‍රශ්න ඔක්කොම හදලා තියෙන්නේ. HTML network ඊළඟට ඔය ටික ඔක්කොම පාඩම් වලට ප්‍රශ්න ටික වෙන වෙනම හදලා තියෙන්නේ. එතකොට ලේසි ඔයාලට පාඩම් කරන්න. right. ඊට පස්සේ ළමයි මේක තියෙන්නේ මේ ස්ට්‍රක්චර් ප්‍රශ්නයක් ඒ අවුරුද්දේ ආපු මම හිතන්නේ 4 වෙනි ස්ට්‍රක්චර් ප්‍රශ්නේ පුද්ගලිකත්වය හා මුදුකාංග කොල්ලේ යන පදවලින් ඔබ අදහස් කරන්නේ කුමක්ද? දැන් ඔබ අදහස් කරන්නේ කුමක්ද කිව්වම ඔයාට හිතන ඒවා ලියලා හරියන්නේ නැහැ. මේ විෂයානුකූලව ලියන්න ඕන. පුද්ගලිකත්වය හා මුදුකාංග කොල්ල කෑම. මොකක්ද ඔකේ අදහස? පුද්ගලිකත්වය හා මුදුකාංග කොල්ලය. පුද්ගලිකත්වය කියන්නේ මොකක්ද? සාමාන්‍යයෙන් අපේ දත්ත ළමයි තියෙනවා එකතු වෙච්ච තැන් වලට අපි කියනවා දත්ත බැංකු කියලා. දත්ත එකතු වෙලා තියෙන තැන් වලට අපි කියනවා දත්ත බැංකු කියලා. මෙන්න මේ දත්ත බැංකු දැන් දත්ත එකතු කරලා අපේ එක එක්කෙනාගේ දත්ත දාලා තියෙන තැන් වලට අපි කියනවා දත්ත බැංකු. දත්ත බැංකු වලට උදාහරණ තමයි ඔය එකක් තමයි ඔය Gmail ඊළාන්ට Yahoo වගේ ඒවා. ඊට පස්සේ Facebook ඊට පස්සේ මේ දවස්වල ප්‍රශ්නකුත් ගියා WhatsApp වලින් ඊළාන්ට ඉමෝ වගේ සමාජ මාධ්‍ය තමයි ගොඩක් වෙලාවට දත්ත බැංකු විදිහට පාවිච්චි කරන්නේ. ඊට අමතරව අපේ දත්ත තියෙනවනේ අපේ ටියුෂන් හෝල් එකේ තියෙනවා. ඊට පස්සේ අපේ ඉස්කෝලේ තියෙනවා. ඊළාන්ට අපේ දත්ත තියෙනවා බැංක් වල. මෙන්න මේ වගේ තැන්වල අපේ දත්ත තියෙනවා. මෙන්න මේ තියෙන දත්ත අපේ අවසරයකින් තොරව වෙනත් පාර්ශවයන් වලට දෙනවා. ඒක නීතිමය වශයෙන් වැරදි ක්‍රියාවක්. ඔයාලට ඕක වෙලා ඇති. ඔයාලා දන්නෙත් නැතුව ඔයාලගේ ගෙවල් වලට O level ලියපු ගමන් ඇවිල්ලා ඇති A level පන්ති වල ලියුම් එහෙම. දැන් ඒ වෙලා තියෙන්නේ ඔයාලගේ ඉස්කෝලේ සමහර ගුරුවරු හෝ කලාප කාර්යාලයෙන් හෝ අදාළ ටියුෂන් කරන ගුරුවරුන්ට ඔයාලගේ දත්ත ටික ඇඩ්‍රස් ටික දීලා තියෙනවා. රයිට්? ඒ වගේ එකක් තමයි මේ දත්ත බැංකු වලින් මෙන්න මේ විදිහට ආරක්ෂාකාරීව කටයුතු කිරීම තමයි අපි කියන්නේ පෞද්ගලිකත්වය කියලා. එතකොට දත්ත බැංකු කියන්නේ මෙන්න මේ වගේ අපේ දත්ත එකතු වෙලා තියෙන ඕනෑම තැනක් වෙන්න පුළුවන්. හරි. එතකොට එයාලා අපේ අවසරකින් තොරව වෙනත් පාර්ශවවලට අපේ දත්ත දෙනවා නම් ඒක වැරදි. එතකොට පෞද්ගලිකත්වය කියන්නේ මෙන්න මේ දත්ත බැංකු වල තිබෙන මෙන්න මේ කාරණයෙන් ආරක්ෂා වීම තමයි
පෞද්ගලික ආරක්ෂා වීම තමයි අපි කියන්නේ පෞද්ගලිකත්වය කියලා. දත්ත බැංකුවල තිබෙන දත්ත ආරක්ෂා කර ගැනීම තමයි අපි කියන්නේ පෞද්ගලිකත්වය කියලා. ඊට පස්සේ මුදුකාංග කොල්ලයක් කියන්නේ මොකක්ද? මුදුකාංග කොල්ලයක් කියන්නේ ළමයි අපි ඒක අයිති පාර්ශවයේ අවසරයකින් තොරව පිටපත් කරගන්නව නම් මුදුකාංගයක් ඒවා බෙදා හරිනවා නම් හෝ ඒවා සංස්කරණය කරනවා නම් ඒක අපි කියනවා මුදුකාංග කොල්ලකෑමක් කියලා. ඒ කියන්නේ මුදුකාංගයේ අයිතිකාරයෙක් ඉදිද්දී අවසරකින් තොරව ඒක භාවිතා කරනවා නම් කොපි කරගන්නවා නම් ඒවා අපි කියනවා මුදුකාංග කොල්ලයක් කියලා. දැන් අපි කාගෙන් හරි මොකක් හරි කොපියක් අරන් යනවා නම් ඒකත් ඇත්තටම මුදුකාංග කොල්ලකෑම. රයිට්? එතකොට අයිතියක් තියෙන මුදුකාංග එහෙම කරන එක වැරදි. ඒකට තමයි කියන්නේ මුදුකාංග කොල්ලකෑම කියලා. රයිට්? මේවා ඔයාලා ගාව ඇති. මේවා දන්නේ නැති ඒවා තියෙනවා නම් ලියා ගන්න. දන්නේ නැති වෙන්න හේතුවක් නැහැ. පහත දක්වන සංසිද්ධිය සලකන්න. ඊළඟට කියනවා ජංගම ආගණනය යන පදේ විස්තර කරන්න. ඔයාලට ජංගම ආගණනය කියන එක මතකද? ඒකට තියෙන්න ඕන මධ්‍යගත ප්‍රධාන සේවාදායකයෙක් ඉන්නවා. ඒකට අපි කියනවා සර්වර් එක කියලා. එතකොට මම මේ සර්වර් එක අඳින්න තමයි try කරන්නේ. හරි. සර්වර් එකක් තියෙනවා. සර්වර් එකකට සංවද්ද වෙලා රැහන් රහිතව සම්බන්ධ වෙන අතේ ගෙන යා හැකි එහෙම නැත්නම් කුඩා උපකරණ උපක්‍රමයක් අපි කියනවා ජංගම ආගණනයක් එහෙම නැත්නම් මොබයිල් කම්පියුටිං කියලා. ජංගම පරිගණනය කියලාත් ඔක කියනවා. එතකොට මේකට සම්බන්ධ වෙන්න පුළුවන් මේ වගේ කට්ටිය ඩෙස්ක්ටොප් එකක් වුණත් කමක් නැහැ. ඉතින් ඊට පස්සේ ෆෝන් එකක් මොබයිල් ටැබ්ලට් එකක් පාම් ටොප් එකක් වගේ අතේ ගෙන යන්න පුළුවන් උපාංග ටිකක් ස්මාර්ට් ෆෝන් එකක් තමයි රැහන් රහිතව සම්බන්ධ වෙන මෙන්න මේ විදිහේ උපක්‍රමයකට අපි කියනවා ජංගම ආගණනය කියලා. දැන් මම ළමයි කීප දෙනෙක්ට මැසේජ් දැම්මා දැන්ලු දන්නේ මම කාලසටහනක් කියලා එකක් එවලා තියෙනවා ගෲප් එකට. ඕක සේව් කරගන්න. ඕක සේව් කරගන්න බැරි නම් ඕක බිත්තිය ලොකුවට ගහ ගන්න. වෙලාවට පන්තියට එන්න. අපරාධයක් කරගන්න ඕන. මම මැසේජ් දාලා බලන්න ඕන මේ එන්නේ නැත්තේ මොකද කියලා. හරි. ඊට පස්සේ ජංගම ආගණනය කියන්නේ ඔන්න ඕක ඔයාලා දන්නේ නැති අය ලියා ගන්න. මධ්‍යගත ප්‍රධාන සර්වරයක් සමග සම්බන්ධ වූ මධ්‍යගත ප්‍රධාන සර්වරයක් සමග සම්බන්ධව මධ්‍යගත ප්‍රධාන සර්වරයකට රැහන් රහිතව සම්බන්ධ වන අතේ ගෙන යා හැකි එහෙම නැත්නම් කුඩා උපාංග සහිත උපක්‍රමයකට අපි කියනවා ජංගම ආගණනය කියලා. right right එතකොට ඊළඟ ප්‍රශ්නය මේවා ඔයාලා දන්නවා තියරි ඇති ඔයාලා මතක් කර ගැනීමක් තමයි රිවිෂන් කියන්නේ. මේකේ මොඩල් ප්‍රශ්න ටිකක් අපි කරමු. එතකොට තව ටිකක් හරි. පහත සංසිද්ධිය සලකන්න මෙන්න මේ සංසිද්ධියක් දීලා තියෙනවා. අර්ධ සන්නායක නිෂ්පාදන සමාගමකට ජපානයේ සහ ඇමරිකා එක්සත් ජනපදයෙහි ශාඛා තිබේ. වර්තමානයේ සංවර්ධන කණ්ඩායමේ නියෝජනයන්ට ඔවුන්ගේ තාක්ෂණික ගැටලු සාකච්ඡා කිරීම සඳහා සමාගමෙහි අනෙකුත් ශාඛාවලට නිරතුරුවම යාමට සිදු වී තිබේ. මෙම යාන්ත්‍රණය බොහෝ වියදම් සහිත සහ කාලය වැය වෙන සුළු බව වර්ණ ගණනාවක සිට මෙම සමාගම වර්ණ නෙවෙයි ළමයි ඒක වෙන්න ඕන වසර ගණනාවක සිට මෙම සමාගම හඳුනාගෙන ඇත. right අනිකුත් ශාඛාවලට ගමන් කිරීමෙන් තොරව ඔවුනට මෙම තාක්ෂණික විමසුම් රැස්වීම පැවැත්වීම සඳහා තොරතුරු සංවේදන තාක්ෂණය පදනම් කරගත් ක්‍රමයක් ICT විෂය හදාරන සිසුවෙකු ලෙස ඔබ යෝජනා කරන්න. මොකක්ද ඔබ යෝජනා කරන ක්‍රමය?
මම දැන් රිවිෂන් එකට හරියට එන්නේ නැති උන් අයින් කරලා දානවා. මොකද්ද ඔකට ගන්න පුළුවන් හොඳම විසඳුම ළමා? රටවල් කීපයක මේ සමාගමේ කටයුතු තියෙනවා. කවුරුවත් මැදින් ගන්න නැහැ. මම ඒක බ්ලොක් කරනවා. මෙන්න මේ සමාගමේ මේ වැඩේ කරගන්න හැමදාම යන්න එන්න අමාරුයිලු. ඒකට තියෙන තාක්ෂණික විසඳුම මොකක්ද කියලා අහන්න. නදුන් එන්නෙත් නෑ හරියට පන්ති. ටශිත කියනවා තියෙනවා ජංගම සංවේදනය කියලා. මදුෂ කියලා තියෙනවා වීඩියෝ සම්මන්ත්‍රණයක් පවත්වන්න පුළුවන් කියලා. උත්තර දෙන්නෙත් හැමදාම උත්තර දෙන මිනිස්සුયો දෙන්න තුන් දෙනා විතරයි. තාරකයි මදුෂයි ටශිතයි. ඊළාන්ට තාරක කියනවා WhatsApp ගෲප් එකක් එහෙම නැත්නම් වීඩියෝ සම්මන්ත්‍රණයක් කියලා. WhatsApp ගෲප් කතාව ලියන්න එපා පුතා විභාගෙට. වීඩියෝ සම්මන්ත්‍රණය තමයි ටශිත උත්තරේ. ටශිත පාඩම් කරලා නැහැ. වීඩියෝ සම්මන්ත්‍රණයක් තමයි මේකට හොඳම. දැන් අපි ඔය කරන්නෙත් Zoom කියන්නෙත් වීඩියෝ සම්මන්ත්‍රණ තියන්න පුළුවන් තැන. එතකොට වීඩියෝ සම්මන්ත්‍රණයකින් මේ සංවාදය කරන එක තමයි වඩා හොඳ. right? ඊට කොටසේ යෝජිත ක්‍රමය සඳහා අත්‍යවශ්‍ය තොරතුරු හා සංවේදන තාක්ෂණ උපක්‍රම මොනවාද? වීඩියෝ සම්මන්ත්‍රණයක් කරන්න නම් ඕන උපාංග උපක්‍රම මොනවාද කියලා අහනවා. වීඩියෝ සම්මන්ත්‍රණයක් කියන්නේ මොකක්ද කියන එක අපි කතා කරා. දෙදෙනෙක් හෝ කීප දෙනෙක් අතර ජාලයක් ඔස්සේ කරන ශ්‍රව්‍ය දෘශ්‍ය සංවාදයකට අපි කියනවා වීඩියෝ සම්මන්ත්‍රණයක් කියලා. right? දෙදෙනෙක් හෝ කීප දෙනෙක් අතර ජාලයක් ඔස්සේ කරන ශ්‍රව්‍ය දෘශ්‍ය සංවාදයකට අපි කියනවා වීඩියෝ සම්මන්ත්‍රණයක් කියලා. right? එතකොට මෙන්න මේ වීඩියෝ සම්මන්ත්‍රණයක් කරගන්න අපිට ඕන උපාංග ලැයිස්තුවක් තමයි හදන්න ඕන. එකක් තමයි අපිට නෙට්වර්ක් ඩිවයිස් ඕන. එකක් තමයි අන්තර්ජාල පහසුකම් සපයන්නෙක් අපිට ඕන. අන්තර්ජාල පහසුකම් සපයන්නෙක්. ඒ කියන්නේ මොබිටෙල් ඩයලොග් වගේ කෙනෙක් අපිට ඕන. ඊළඟට අපිට ඕන රවුටර් එකක් නේ. රවුටර් එකක් හා අන්තර්ජාල පහසුකම් සපයන්නෙක්ගෙන් තමයි අපිට ගන්න වෙන්නේ. එතකොට වැඩේ එකපාර ඉවරයි. හැබැයි රවුටර් වෙනම ගන්නත් පුළුවන්. ඊට පස්සේ අපිට ඕන වෙනවා මොනවද තව ඕන? වෙබ් කැමරාවක් එපේ. වෙබ් කැමරාවක් ඕන. ඊට කලින් අපිට ඕන පරිගණකයක් හෝ ස්මාර්ට් දුරකථනයක් ඕන. ස්මාර්ට් දුරකථනයක් ඕන. සුහුරු පරිගණකයක්, සුහුරු ජංගම දුරකථනයක් ඕන. right? ඊට පස්සේ අපිට ඕන මයික්‍රොෆෝනයක් ඕන නේ කතා කරන්න බෑ. ඊට පස්සේ අපිට ඕන ස්පීකර් ඕන. ස්පීකර් ඕන. ඔන්න ඔයගේ කොටස් ටිකක් ඕන. මට සමහර මතක් වෙච්ච තමයි ලිව්වේ. ඩොංගල් එක පාවිච්චි කරන්න පුළුවන්. රවුටරේ වෙනුවට ඔන්න ඔය වගේ ඒ උපාංග ලැයිස්තුවක් ඔයාලට නිර්මාණය කරගන්න පුළුවන් වෙන්න ඕන. right? හරි. එතකොට මේක වීඩියෝ සම්මන්ත්‍රණ කියන්නේ ළමයි අපිට නිතර අහන ප්‍රශ්නයක් තමයි මේ පාඩමේ ප්‍රශ්න ඇහෙන තැන් කීපයක් තියෙනවා. අපිට පහුගිය ප්‍රශ්න හොඳට විශ්ලේෂණය කරාම එකක් අර මම පෙන්නපු ඉතලා පිරමීඩේ ඊට පස්සේ මෙන්න මේ වීඩියෝ සම්මන්ත්‍රණ කොටසෙන් ගොඩක් ප්‍රශ්න ඇවිල්ලා තියෙනවා. රචනා ප්‍රශ්නත් ඇවිල්ලා තියෙනවා. MCQත් ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ අර නීතිමය මතවාද කියන එක හොඳට බලා ගන්න. නීතිමය මතවාද යටතේ තමයි
මේ පාඩමෙන් ප්‍රශ්න ආපු ගොඩක් අවස්ථාවල ප්‍රශ්න ඇවිල්ලා තියෙනවා. පෞද්ගලිකත්වය, මෘදුකාංග මංකොල්ල කෑම, ඒ වගේ මේ නීතිමය මතවාද ටිකයි ඔය විශේෂ වචන ටිකක් තියෙන වීඩියෝ සම්මන්ත්‍රණ, ටෙලි ගමනය, ඔන්න ඔය වගේ කොටස් වලින් තමයි මේ පාඩමේ ගොඩක් ප්‍රශ්න හැදිලා තියෙන්නේ. ඒක නිසා ඒ වගේ ඒවට ප්‍රමුඛත්වය දෙන්න. දැන් ළමයි මම එදත් කිව්වා මේ මාසේ පෙබරවාරි මාසෙ ඉවර වෙනකොට ඔයාලා හැම සබ්ජෙක්ට් එකකම තියරි ඉවර කරන් තියාගන්න. අන්තිම මාස 4-5 පේපර් විතරක් කරන්න ඕන නැත්නම් වැඩක් නැහැ. ඊළඟ ප්‍රශ්නේ. මේක මේ 2012 පළවෙනි රචනා ප්‍රශ්නෙට ඇවිල්ලා තිබ්බා. දත්ත හා තොරතුරු අතර ප්‍රධාන වෙනස සුදුසු පද්ධතියක් අනුසාරයෙන් විස්තර කරන්න. දත්ත හා තොරතුරු අතර ප්‍රධාන වෙනස සුදුසු පද්ධතියක් අනුසාරයෙන් විස්තර කරන්න. දත්ත හා තොරතුරු අතර ප්‍රධාන වෙනස සුදුසු පද්ධතියක් අනුසාරයෙන් විස්තර කරන්න. ඔයාලට ගේට් එකේ රෙකෝඩ් එකක් ඕන නම් මට උදේ නම් දාන්න පුළුවන්. ඉතින් ඉස්කෝලේ යන්නේ නැත්තම්. දත්ත සහ තොරතුරු අතර ප්‍රධාන වෙනස සුදුසු පද්ධතියක් අනුසාරයෙන් විස්තර කරන්න. උදේ අවුලක් නැහැ මට ඕන රෙකෝඩ් එකක් දාන්න පුළුවන්. රයිට් අපි ගමු පේ ෂීට් එකක්. පේ ෂීට් එකක් කියන්නේ පඩි හැදෙන විදියක්. එතකොට මේකේ ළමයි තියෙන්න ඕන ඉන්පුට්, මේකේ තියෙන්න ඕන ප්‍රොසෙස් එකක්, මේකේ තියෙන්න ඕන අවුට්පුට් එකක්. එතකොට මේ වගේ පද්ධතියක් ඇසුරින් තමයි මේක විස්තර කරන්න කියන්නේ උදාහරණයක් අරන්. දැන් අපි පඩි හදනවා නම් මේකට එන්න ඕන ඉන්පුට් තමයි අපි හිතමු කම්කරුවන්ගේ වැටුප හදන්න කියලා අපි. මේ කට්ටියගේ දෛනික පැමිණීම ඕන අපිට. දෛනික පැමිණීම. එතකොට දිනක වැටුප අපිට ඕන. ඊට පස්සේ OT එහෙම දෙනවා නම් ඒ සම්බන්ධ OT පැය ගන්න. ඒ කියන්නේ අතිකාල පැය ගන්න. ඊට පස්සේ මෙයාලා අත්තිකාරම් අරන් නම් අත්තිකාරම් පිළිබඳ විස්තර. ඒ කියන්නේ ඔය කම්කරු පඩි හදද්දී යාලා සමහර වෙලාවට ඔය මේ පඩි ගන්නකම් කීයක් හරි ගන්නවා. අන්න ඒවා තමයි අත්තිකාරම් කියන්නේ. රයිට් අත්තිකාරම් මුදල්. ඔය වගේ ඒවා එකතු කළා මේක අපි දෛනික පැමිණීමට අනුව දිනක වැටුපෙන් මේක ගුණ කරලා OT ගාන එකතු කරලා අත්තිකාරම් ගාන අඩු කරලා අපිට මේක හදා ගන්න පුළුවන් පඩිය. දවස් ගානෙන් ගුණ කරලා අවසානයේ උත්තරේ ගන්න පුළුවන්. එතකොට අපිට අවසානයේ ලැබෙනවා ළමයි පේ ෂීට් එකක් එහෙම නැත්නම් මාසික වැටුප මෙයාගේ මන්ත්ලි පේ ෂීට් එකක් මාසික වැටුපක් හැදුණු ලේඛනයක් හම්බ වෙනවා. මේක තමයි අපිට අවසානයේ එන අවුට්පුට් එක. මෙන්න මේ වගේ පද්ධතියක් ඇතුලෙන් දත්ත මොනවාද තොරතුරු මොනවාද කියලා විස්තර කරන්න කියලා තමයි මේ ප්‍රශ්නේදී කියන්නේ. එතකොට ඔයගේ එකක් නිර්මාණාත්මකව ඔයාලට හදා ගන්න පුළුවන්කම තියෙන්න ඕන. මේකේ දත්ත තමයි දෛනික පැමිණීම, දිනක වැටුප, OT පැය ගාන, අත්තිකාරම් මේ වගේ ඒවා. ඊට පස්සේ මේක ක්‍රියාවලියකට ලක් කරාට පස්සේ අපිට අවසානයේ එනවා මාසික වැටුප. ඒක තමයි එතකොට අපිට තොරතුරක් විදියට ලැබෙන්නේ. එන මේ දත්ත ටික සැකසීමෙන් අපිට මේ තොරතුර එනවා කියන විස්තරය ඔයාලා පැහැදිලිව ලියලා තියන්න ඕන. නිවැරදිව නැත්තම් ලකුණු අඩු වෙන්නේ අඩු වෙනවා. දත්ත සහ තොරතුරු අතර වෙනස ඒ වගේ උදාහරණයකින් පැහැදිලි කරන්න කියලා තමයි ඔකේ තියෙන්නේ. සාමාන්‍යයෙන් ඔය ළමයි කීප දෙනෙක්ගේ සාමාන්‍ය හදන එක ඒ වගේ ඒවා උදාහරණ ගන්න පුළුවන්. ඉන්පුට් අවුට්පුට් ප්‍රොසෙස් එකක් තියෙන ඕන එකක් ගන්න පුළුවන්. පාසල් පද්ධතියක් එහෙම නැත්නම් රෝහල් පද්ධතියක් ඒ වගේ ඕනම එකක් ඇසුරෙන් මේක හරියට විස්තර කරලා තියන්න ඕන. දත්ත මොනවද දත්ත සැකසීමෙන් තමයි අපිට තොරතුරු ලැබෙන්නේ කියන එක විස්තර කරලා තියෙන්න ඕන. රයිට්. හරි. ඊට පස්සේ ළමයි මේක දෙවෙනි ප්‍රශ්නේ කියනවා විශාල පරිමාණයෙන් දත්ත පරිහරණය කිරීමේදී අත්තිරු ක්‍රම යොදා ගැනීමේ අඩුපාඩු තුනක් දක්වන්න. විශාල පරිමාණ දත්ත පරිහරණයේ අත්තිරු ක්‍රමයේ අඩුපාඩු. ඔව්. අත්තිරු ක්‍රමයේ අඩුපාඩු මොනවාද ළමයි? අත්තිරු ක්‍රමයේ ප්‍රධාන අඩුපාඩුවක් තමයි ඒකේ නිර්වද්‍යතාව අඩුයි නේ. මේවා සාමාන්‍යයෙන් හිතලා ලියන්න පුළුවන් ප්‍රශ්න. නිර්වද්‍යතාව අඩුයි.
ඊට පස්සේ තව මොනවද? කාර්යක්ෂමතාව අඩුයිනේ. කාර්යක්ෂමතාව අඩුයි. ඊළාන්ට මේ වගේ පිරිවැය වැඩි. ගොඩක් මිනිස්සු අවශ්‍ය වෙනවා. ඒක නිසා පිරිවැය වැඩි. ඊට පස්සේ අපිට තව ගන්න පුළුවන් දත්ත ගබඩා කරන්න වැඩි ඉඩක් ඕන. ගබඩා කිරීමට වැඩි ඉඩක් අවශ්‍යයි. ඊට පස්සේ දත්ත නැවත නැවත යෙදෙන්න පුළුවන් අත්‍යුරුකමේදී දත්ත නැවත නැවත යෙදෙන්න පුළුවන්. ඊට පස්සේ යාවත් කාලීන කරන්න අපහසුයි. යාවත් කාලීන කිරීම අපහසුයි. ඔන්න වගේ කරුණු තුනක් ලියලා තියන්න ඕන මේ ප්‍රශ්නෙට අනුව. මේවා ඔයාලා දන්නවා. හැබැයි මේ වගේ දන්න දේවලුත් වරද්දන අවස්ථා ඕන තරම් තියෙනවා. හරියට හිතලා හොඳම කරුණු තුනක් ලියන්න මේ වගේ ප්‍රශ්නයක් ආවොත් නිකන් අර දෙපැත්තටම නැති පාස උත්තර ලියන්න එපා. සාමාන්‍ය සරලම උත්තර ලියන්න එපා. ටිකක් වැදගත් විදිහේ හොඳ පොයින්ට් ටිකක් ලියන්න ඔය වගේ ප්‍රශ්නයක් ආවොත්. හරි? right. ඊට පස්සේ නිදසුනක් යොදා ගනිමින් දුඩාංග මුදුකාංග හා ස්ථිරාංග යන පද විස්තර කරන්නලු. දුඩාංග මුදුකාංග හා ස්ථිරාංග කියන පද ගැන මම මෙතෙන්දි කිව්වා පරිගණකයේ මූලික සංරචක තුනක් තමයි දුඩාංග ස්ථිරාංග හා මුදුකාංග කියන්නේ. එතකොට මුදුකාංගයක් කියන්නේ මොකක්ද කියලා ඔයාලට මතක ඇති. යම් කිසි කාර්යයක් කර ගැනීමට සඳහා පිළිවෙලකට දීලා තියෙන උපදෙස් මාලාවකට අපි කියනවා මුදුකාංගයක් කියලා. මේ තියෙන මුදුකාංග වර්ගීකරණය මුදුකාංග පද්ධති මුදුකාංග යෙදුම් මුදුකාංග කියලා වර්ග දෙකයි. පද්ධති මුදුකාංග නැවත කොටස් 3යි. මෙහෙයුම් පද්ධතිය උපයෝගිතා මුදුකාංග හා භාෂා පරිවර්තක. ඊළඟට භාෂා පරිවර්තක කොටස් 3යි. එසෙම්බ්ලර් අර්ථ වින්‍යාසය සම්පාදක. සමහර විභාග ප්‍රශ්නවල ළමයි අහනවා පද්ධති මුදුකාංගයක් නොවන්නේ කියලා. එතකොට පද්ධති මුදුකාංග යටතට මෙහෙයුම් පද්ධතිය උපයෝගිතා මුදුකාංග භාෂා පරිවර්තක කියන තුනම අයිති බව ඔයා ඔළුවේ තියාගන්න ඕන. right? එතකොට අපි කිව්වොත් Windows කියලා එයා මෙහෙයුම් පද්ධතියක් තමයි. හැබැයි ඒ වගේම එයා පද්ධති මුදුකාංගයක්. right? අපි කිව්වොත් ප්‍රතිවෛරස මුදුකාංගය එයා උපයෝගිතා මුදුකාංගයක් තමයි. ඒ වගේම එයා පද්ධති මුදුකාංගයකුත් වෙනවා. මොකද මෙයා යටතේ තමයි මෙයාලා ඉන්නේ. ඒ වගේ අවස්ථා හොඳට මතක තියාගන්න ඕන. right? කිසියම් අරමුණක් ඉටු කර ගැනීම සඳහා පිළිවෙලට ලබා දී ඇති උපදෙස් මාලාවක් මුදුකාංගයක් කියලා කියනවා. කිසියම් අරමුණක් ඉටු කර ගැනීම සඳහා පිළිවෙලට ලබා දී ඇති උපදෙස් මාලාවකට අපි කියනවා මුදුකාංගයක් කියලා. right? එතකොට දුඩාංග කියන්නේ ඇත්තටම අපිට භෞතිකව ස්පර්ශ කරන්න පුළුවන් පරිගණක ආශ්‍රිත හෝ ඒ ආශ්‍රිත උපාංගවට අපි කියනවා දුඩාංග කියලා. දුඩාංගත් අපි කොටස් 5ක් යටතේ කතා කරනවා ළමයි. ආදාන උපාංග, ප්‍රතිදාන උපාංග, පාලන හා සැකසුම් උපාංග. මේකට ගොඩක් උපාංග අයිති වෙන්නේ නැහැ. මේකට අයිති CPU එක. ආදාන උපාංග ප්‍රතිදාන උපාංග ඔයාලා දන්නවා. පද්ධතියට ආදාන දෙන්න ගන්න උපාංග මවුස් කීබෝඩ් වගේ ඒවා. ප්‍රතිදාන උපාංග දන්නවා මොනිටරය ඒ කියන්නේ සංදර්ශකය එහෙම නැත්නම් මුද්‍රණ යන්ත්‍ර වගේ ඒවා. ඊළඟට මතක උපාංග අපි ගබඩා කරන්න ගන්න උපාංග දුඩ තැටිය ඊළඟට චිප් ඊළඟට අපි පෙන් ඩ්‍රයිව් වගේ ඒවා ඊළඟට sannivedana උපාංග අපි ඔය අන්තර්ජාලයට යන්න ඊළඟ ඩොංගල් බ්ලූටූත් වගේ උපාංග බ්ලූටූත් උපාංග ඒ වගේ ඒවා තමයි sannivedana උපාංග කියලා ගන්න. right? ඊට පස්සේ ළමයි ස්ථිරාංග කියන්නේ මොකද්ද? ස්ථීරවම දත්ත තැන්පත් කරන්න තියෙන තැනක් ස්ථිරාංග. අපේ පරිගණකයේ ස්ථිරාංග තියෙන තැනක් තමයි කියන්න මට. අපේ පරිගණකයේ ස්ථිරාංග තියෙන තැනක් කියන්න මට. රෝම් එකේ තියෙනවලු ස්ථිරාංග ඇත්තද? ඔව්.
මෙන්න මේ ROM එකේ ළමයි ස්ථිරාංග තියෙනවා. ඒ කියන්නේ අපේ පරිගණකයේ ආරම්භයට අවශ්‍ය මුදුකාංග ටික තමයි ඔය ROM එකේ තියෙන්නේ. ඕක අපි ඉංග්‍රීසියෙන් කියනවා පරිගණකයේ බූටින් කරනවා කියලා. පරිගණක බූටින් වෙන්න අවශ්‍ය මුදුකාංග ටික තමයි ROM එක කියන්නේ. ඇත්තම ROM එක කියන්නේ පොඩි චිප් එකක්. ඕක මදර් බෝඩ් එකේ තමයි හයි කරලා තියෙන්නේ. ඒ කියන්නේ මව් කූරුවට හයි කරලා තියෙන චිප් එකක් තමයි මෙන්න මේ ROM එක කියන්නේ. හරි. ඕකේ තමයි ස්ථිරාංග තැන්පත් කරලා තින්නේ අපේ පරිගණකේ. ඒ වගේම පරිගණකේ විතරක් නෙවෙයි අපි දන්නවා වොෂින් මැෂින් වල වෙනත් ඉලෙක්ට්‍රොනික උපාංග වල ඒ වගේ තැන්වලත් අර අපේ ජංගම දුරකථනයේ ආරම්භයේ අවසානයේ තියෙන අපිට ෆෝන් එක ඔන් කරලා දෙන ස්ක්‍රීන් එක වගේ ඒවත් ස්ථිරාංග විදිහට තමයි හදලා තින්නේ. ඒවා අපිට වෙනස් කිරීමේ හැකියාවක් නැහැ කියලා අපි ඉගෙන ගන්නවා. ඇත්තටම දැන් වර්තමාන වෙද්දී ස්ථිරාංග වෙනස් කරන්න පුළුවන් ළමයි. හැබැයි අපේ සිලබස් එකේ තාම ස්ථිරාංග වෙනස් කරන්න බෑ. ඒක නිසා ඔයාලා ඊට එහා හිතන්න එපා. ස්ථිරාංග නම් ස්ථිර අංග ඒවා වෙනස් කරන්න බෑ. එච්චරයි. රයිට්. හරි. ඊළඟට 2012 ප්‍රශ්න ටික ඉවරයි. ඔයාලා දැන් මේවට උත්තර ලියන්න ඕන. මෙහෙම ලියලා හරියන්නේ නැහැ. මේ MCQ එකක් අරන් හොඳට විවරණය කරන්න ඕන. දැන් මම මේ කියන ඒවා ගණන් ගන්න නැතිව කරන්න නැති උන්ට IT වලට ඒකක් ගන්න බෑලා. හරි. මම මේ කියන්නේ ඔයාලට ඒකක් ගන්න ක්‍රමය. ඕන සබ්ජෙක්ට් එකක් කරද්දී මේවා පුළුවන් තරම් විශ්ලේෂණය කරගන්න. මේ MCQ එක ගත්තොත් ජෝන් වෝන් නිව්මාන් කියන්නේ කවුද කියලා ඔයා ලියන්න ඕන. බ්ලේස් පැස්කල් මොනවද කරලා තියෙන්නේ? චාල්ස් බැබේජ් කියන්නේ කවුද? එයා කරලා තියෙන උපාංග මොනවද? ඔගස්ටා ලව්ලේස් ඇයි මෙයාට පරිගණක ක්‍රමරේඛාව කියන්නේ? ජෝන් ප්‍රෙස්පේකට් මොනවද හොයාගෙන තියෙන්නේ? ඒවා ඔක්කොම ඔයාලා වෙනම ලියන්න ඕන. රයිට්? ඊට පස්සේ පරම්පරා ගත්තොත් පරම්පරා පහ ගැන ලියන්න ඕන. එක් පරම්පරාවේ තිබ්බ තාක්ෂණික ක්‍රම, ඒ වගේ තිබ්බ වෙනස්කම්, ඒවා සියල්ල ඔයා විවරණය කරගන්න ඕන. රයිට්? ඊට පස්සේ මේ චුම්බක තාක්ෂණ මෙන්න මේ දිතිකාචනයේ කොටස් ටික නේ චුම්බක තාක්ෂණය ඊළඟට ප්‍රකාශ තාක්ෂණය ඝන තත්ත්වය ඒ වගේ වෙනස්කම් ওই ටික ඔක්කොම ලියන්න පුළුවන් වෙනවා. චුම්බක තාක්ෂණයට තමයි අයිති වෙන්නේ චුම්බක පටියයි දුඩ ඩිස්කයයි. ඊට පස්සේ ප්‍රකාශ තාක්ෂණයට අයිති සංයුක්ත තැටි ඊළඟට DVD Blu-ray වගේ තැටි. ඊළඟ ඝන තත්ත්වයට තමයි එන්නේ සම්නිලි මතකය. ඊළඟට අපි ගන්න මොනවාද චිප් මෙමරි කාඩ් ඒ වගේ ඒවා තමයි එන්නේ ඝන තත්ත්වය. ඔන්න ඕවා එකින් එක හොඳට විශ්ලේෂණය කරගන්න ඕන. මේවා ලේසි කියලා අතාරින්න එපා ළමයි. දැන් මං කිව්වා ඔයාලා පැය 24ම ගෙදර නම් අනිවාර්යෙන් පැය 16ක්වත් පාඩම් කරන්න ඕන. නැත්නම් නම් A level කොට දානවා බොරු ළමයි. හරි? පැය 24ක් ගෙදර ඉන්නවා නම් පැය 16ක්වත් ඔයා පාඩම් කරන්න ඕන. එහෙම කරන්න කම්මැලි නම් ඌට කැම්පස් යන්න වෙන්නේ නැහැ. යන්නත් බැරි වෙන්නේ කියලා මං කියන්නේ. හරි? ඊට පස්සේ අපි එනවා 2013 MCQ ටිකට 2013 පළවෙනි ප්‍රශ්නය එනවා ළමයි දැන් යසිරු එහෙම අදත් නැහැ. ක්‍රියා කරවීම අතරතුරදී දත්ත හා උපදෙස් දරා ගනිමින් ශුද්ධ සකසනයේ කොටසක් ලෙස පවතින අධිවේගී తాවකාලික ආචනයක් ලෙස හැඳින්වේ. මොකක්ද ඒ කතන්දරේ? ක්‍රියා කරවීම අතරතුරදී දත්ත හා උපදෙස් දරා ගන්න. ශුද්ධ සකසනයේ කොටසක් ලෙස පවතින අධිවේගී తాවකාලික ආචනයක්. ශුද්ධ සකසනය කියන්නේ CPU එක කියලා දන්නවා. මෝක්ෂ උත්තරේ දාලා තියෙන මටක් ගාලා ඔයාලා දන්නවද CPU එකේ තියෙන කොටස් ටික මතකයිනේ. එතකොට මේක උත්තරේ කෙලින්ම ලේසියෙන් වෙනවා. తాවකාලිකව දත්ත තියාගන්න CPU එකේ තියෙන කොටසක් තමයි අපි කියන්නේ. මෙයා CPU එක නම් මේකේ තියෙන කොටසක් රෙජිස්ටර් කියලා. රයිට්. එතකොට මේ රෙජිස්ටර් තමයි වේගවත්ම දත්ත සම්ප්‍රේෂණය වෙන්නේ. මෙයා තමයි වේගවත්ම එක්කෙනා. එතකොට අධිවේගී කියන්නේ ඒකයි. එතකොට එයා తాවකාලිකව දත්ත තබා ගැනීමක් කරනවා. එයා ඉන්නේ
ශුද්ධ සකසන එහෙම නැත්නම් සකසනේ ඒ කියන්නේ CPU එක මධ්‍ය සැකසුම් එකකේ ඇතුලේ. එතකොට ඔය කියන කාරණා සියල්ලම ගත්තම අපිට ටක් ගාලා උත්තරේ ගන්න පුළුවන්. උත්තරේ එන්නේ 1 රෙජිස්ටර් තමයි උත්තරේ. රයිට් ඊළඟ ප්‍රශ්නේ බලන්න. ශුද්ධ සකසනය සාමාන්‍යයෙන් සසඳනු ලබන්නේ වලින් මනිනු ලබන ගටිකා වේගෙන් හෝ ක්ලොක් ස්පීඩ් එක ඒක ගටිකා චක්‍රයකදී සකසා ගත හැකි පදේ ප්‍රමාණය වර්ඩ් සයිස් එක මගිනි. සාමාන්‍යයෙන් ශුද්ධ සකසනයක් ළමයි අපි මනිනවා මෙගා හර්ට්ස් එහෙම නැත්නම් ගිගා හර්ට්ස් වලින් වර්තමානයි. එතකොට පළවෙනි එකට උත්තරේ එන්න ඕන මෙගා හර්ට්ස් හෝ ගිගා හර්ට්ස්. උත්තරේ ගන්න පුළුවන් 4 හෝ 3. හැබැයි පදයක ප්‍රමාණය අපි මනින්නේ හැම විටම බිට් වලින්. ඒක නිසා මට ගන්න වෙන්නේ මෙගා හර්ට්ස් සමග බිට් කියන උත්තරේ 4. රයිට්. උත්තරේ ගන්න වෙන්නේ 4. උත්තරේ එන්නේ 4. මෙගා හර්ට්ස් සහ බිට්. ඊට පස්සේ 15 වෙනි ප්‍රශ්නේ ඔයාලට ඉන්ටර්වල් එක කොහොමද ළමයි? ඔන්න ඉන්ටර්වල් එකක් දීලා 9ට විතර පටන් ගන්නත් පුළුවන්. එම ඕනේ නැහැ නේ. මොනවද කියන්නේ? නිහිත මතකයේ සාමාන්‍යයෙන් භාවිතා කරනු ලබන්නේ ගබඩා කිරීමට. ඉහත ස්ථන පිරීම සඳහා වඩාත් යෝග්‍ය පිළිතුර කුමක්ද? නිහිත මතකයේ සාමාන්‍ය භාවිතා කරනු ලබන්නේ නිහිත මතකයේ සාමාන්‍යයෙන් ගබඩා කරනු ලබන්නේ භාවිතා කරනු ලබන්නේ උත්තර කියන්න බලන්න. නිහිත මතකයට තව වචන කීපයක් කියනවා අපි වාරක මතකේ එහෙම නැත්නම් වාරක මතකය කියනවා නිහිත මතකය කියනවා එහෙම නැත්නම් අපි තව නමක් කියනවා මොකද්ද මතක් වෙන්නේ කෑෂ් එකට තව කියනවා සංචිත මතකය. හරි ये पोते नए नए तिबुनी එතකොට මේකේ උත්තරේ මොකක්ද? නිහිත මතකය සාමාන්‍යයෙන් භාවිතා කරනු ලබන්නේ හිස්තැනක් ගබඩා කිරීමටය. ඇයි හිස්තැන් ගබඩා කරන්නේ නිහිත මතකය ගන්න? උත්තරේ මොකද්ද? උත්තරේ එන්නේ ළමයි අවම නිරන්තරයෙන් ප්‍රවේශ කරන ලබන දත්ත తాවකාලිකව ගබඩා කිරීමටය. අවම නිරන්තරයෙන් ප්‍රවේශ කරන ලබන දත්ත తాවකාලිකව ගබඩා කරන නිහිත මතකයේ ස්ථීර මතකයක් නෙවෙයි. කොහොමත් එන්නේ తాවකාලිකව එතකොට මේ 3යි 4යි වෙනසක් තියෙනවද කියලා මම බැලුවේ. මේ ප්‍රශ්නේ මොකක් හරි අවුලක් තියෙනවා. එතන අවම නෙවෙයි most කියලා මෙතන නම් තියෙන්නේ. අවම වෙන්න ඉන්න බලන්න 2013.
ඔව් මේකේ තියෙන වැඩිම නිරන්තරය නිතරම ඕන එකනේ. ඒක අවම නෙවෙයි වැඩිම නිරන්තරයෙන් ප්‍රවේශ කරන ලබන දත්ත తాවකාලිකව තියාගන්න තමයි නිහිත මතකය පාවිච්චි කරන්න. ඒතකොට උත්තරේ එන්න ඕන 4 ඒකේ වෙනස් වෙන්න ඕන අවම කියන එක වැඩිම කියලා. රයිට්. මෙතන එන්න ඕන වැඩිම කියලා. ඔයාලට මේ ටියුට් එක මම දෙනවා. එතකොට ඔව හදාගන්න මතක තියාගන්න. වැඩිම නිරන්තරයෙන් ප්‍රවේශ කරන ලබන දත්ත తాවකාලික. ඒ කියන්නේ නිතරම ඕන දත්ත తాවකාලිකව රඳවා ගන්න තමයි නිහිත මතකයේ යොදාගන්නේ. ඔයාලට නිහිත මතකය ගැන මොනවද මතක තමයි. ඇත්තටම ඇයි අපි නිහිත මතකයක් යොදාගන්නේ? සාමාන්‍යයෙන් අපි දන්නවා අපි දත්තයක් ප්‍රවේශය සිද්ධ වෙන්නේ මෙන්න මේ දෙන්න අතරනේ. කවුද? RAM එක හා CPU එක අතර තමයි දත්ත එහාට මෙහාට යෑම සිද්ධ වෙන්නේ. RAM එක හා CPU එක අතර තමයි දත්ත ගමන් කිරීම සිද්ධ වෙන්නේ. හැබැයි RAM එකට හැකියාවක් නැහැ ළමයි CPU එකේ වේගයෙන් දත්ත ලබා දෙන්න. right? CPU එකට දත්ත ඉල්ලන වේගයෙන් දත්ත ලබා දීමේ හැකියාවක් RAM එකට නැහැ. මොකද RAM එකට වඩා ගොඩාක් CPU එක වේගවත්. ඔන්න ඕක නිසා තමයි අතරමැදියෙක් විදියට ඔය කෑෂ් එක එහෙම නැත්නම් සංචිත මතකයේ නිහිත මතකය අපි ගේන්නේ. නිහිත මතකය. right? එතකොට මෙයා අතරමැදියෙක් විදියට RAM එකට වඩා ටිකක් වේගවත් CPU එක තරම් වේගවත් නැහැ. ඒ වගේම RAM එක තරම් ධාරිතාවෙන් ලොකු නැහැ. CPU එකට වඩා ධාරිතාවෙන් විශාල මතකයක් මෙන්න මෙතන අපි තියාගන්න. CPU එකනේ රෙජිස්ටර් වලට වඩා ධාරිතාවෙන් වැඩි. හරි. මෙන්න මේ එක්කෙනාට අපි කියනවා නිහිත මතකය කියලා. එතකොට එයා RAM එකට වඩා ධාරිතාවෙන් කුඩායි රෙජිස්ටර් වලට වඩා ධාරිතාවෙන් වැඩි. ඒ වගේම RAM එකට වඩා වේගවත් රෙජිස්ටර් තරම් වේගවත් නැහැ. මෙන්න මෙයා ගේන එකේ අදහස තමයි අර දැන් RAM එක වේගවත් නැහැනේ CPU එක තරම්. එතකොට මේ වගේ කෙනෙක් අතරමැද දාලා ඕකේ වේගය තව ටිකක් වැඩි කිරීමේ අදහසින් තමයි නිහිත මතකය දාලා තියෙන්නේ. ඒක නිසා මෙයා RAM එකට වඩා ටිකක් වේගවත් වාදලා තියෙනවා. එතකොට දැන් මේ දෙන්න අතර දත්ත හුවමාරුව අර කලින්ට වඩා වේගයෙන් සිදු වෙනවා. ඒ වගේම නිතර අවශ්‍ය වෙන උපදෙස් වැඩිපුර අවශ්‍ය වෙන උපදෙස් තමයි මේ නිහිත මතකයේ තැන්පත් කිරීම ගොඩක් වෙලාවට සිද්ධ වෙන්නේ. ඔන්න ඔය නිහිත මතකයේ අපි මට්ටම් 3ක් ගැන කතා කරනවා ළමයි. මට්ටම් 3ක් තියෙනවා නිහිත මතකයේ මතක් කරන්න L1 L2 L3. ඔයා දැනගෙන ඉන්න ඕන මේ මට්ටම් 3න් L1 ඉන්නේ CPU එක ඇතුළේ ළමයි. මෙහෙම අපි අර භාවිතයේ පහසුවට ඇඳට ඇත්තටම L1 මට්ටම තියෙන්නේ CPU එක අභ්‍යන්තරේ ඇතුළේ. ඒක අනිවාර්යයි. ඒක හොඳට මතක තියාගන්න. L1 ඉන්නේ CPU එක ඇතුළේ. ඊළඟට L2 හා L3 ඉන්න පුළුවන්. සමහර වෙලාවට ඒ දෙන්නත් CPU එක ඇතුළේ ඉන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඒ දෙන්න CPU එක එළියේ ඉන්නත් පුළුවන්. CPU එක එළියේ ඉන්නවා නම් මදර්බෝඩ් එකේ තමයි ඉන්නේ CPU එකට ආසන්නයේ. right? CPU එකේ එළියේ ඉන්නවා නම් එයා ඉන්නේ මදර්බෝඩ් එකේ. ඒ කියන්නේ CPU එක හයි කරලා තියෙන්නේ මදර්බෝඩ් එකේනේ. මදර්බෝඩ් එකේ CPU එක හයි කරපු තැනට ආසන්නයේ ඉන්න පුළුවන් L2 හා L3. එතකොට ඔයා අනිවාර්යයෙන්ම දැනගන්න ඕනේ L1 ළමයි ඉන්නේ අනිවාර්යයෙන්ම CPU එක ඇතුලේ. L2 L3 එක්ක CPU එක ඇතුලේ නැත්නම් CPU එකට ආසන්නයේ CPU එකෙන් එළියේ ඉන්න ඕන. එතකොට මේ තුන් දෙනාගේ වේගය සැලකුවත් L1 L3 L2 L1 ඔය විදිහට මේ තුන් දෙනා යන්නේ. එතකොට මෙහෙට යනකොට වේගය වැඩි වෙනවා. මෙහෙට යනකොට ධාරිතාව වැඩි වෙනවා. right? එතකොට මේ තුන් දෙනාගේ මට්ටම් තුන ගත්තත් වේගවත්ම එක්කෙනා L1 ඊට පස්සේ L2 L3. ඔන්න ඔය කියන නිහිත මතකයේ මට්ටම් වලිනුත් MCQ ගොඩක් ඇවිල්ලා ඇති රචනා මේ MCQ ගොඩක් ඇවිල්ලා තිනවා පහුගිය විභාග ප්‍රශ්න සාකච්ඡා කරද්දී ඔයාලා බලන් යන්න ගොඩක් වෙලාට මේ L1 L2 කියන ඒවා අර මේ පටලවලා අහලා තියෙනවා මේක ඇතුලේ තියෙන එක අඳුරගන්නද නැද්ද කියන එකට. හරි. එතකොට ඔයා හොඳට මතක තියාගන්න ඕනේ L1 කියන එක්කෙනා ඉන්නේ CPU එක ඇතුළෙමයි L2 L3 එළියෙන් ඉන්න පුළුවන්. ඔන්න ඔය කතන්දර ටික නිහිත මතකයේ සම්බන්ධයෙන් ඔළුවේ තියාගන්න. right? හරි. ඊට පස්සේ චාල්ස් බැබේජ් ඩිෆරන්ස් යන්ත්‍රය පාදක වී ඇත්තේ මොන තාක්ෂණයද කියලා අහනවා. චාල්ස් බැබේජ් ඕක හදන්නේ මොන කාලෙද ළමයි? චාල්ස් බැබේජ්ගේ ඩිෆරන්ස්
යන්ත්‍රයට පාදක වෙලා තින්නේ යාන්ත්‍රික තාක්ෂණය. right? යාන්ත්‍රික තාක්ෂණය රික්ත කනලත් නෙවෙයි. හරි. යාන්ත්‍රික තාක්ෂණය තමයි අරන් තින්නේ චාල්ස් බැබේජ්ගේ ඩිෆරන්ස් යන්ත්‍රයට උත්තරේ ගන්න වෙන්නේ 1. මේ දෙවෙනි පාඩමෙන් MCQ එකක්වත් දැනට අවුරුදු 2ක් ඇතුළත ඇවිල්ලා නැහැ. ඒක නිසා ලබන අවුරුද්දේ ඔයාලට අඩු ගන්න MCQ එකක්වත් එයි. 2019ත් නැහැ 2020ත් නැහැ. ඔය ඉතිහාසය කියන කොටසෙන් කිසිම ප්‍රශ්නයක් ඇවිල්ලා නැහැ. ගොඩක් අවුරුදු වල පළවෙනි ප්‍රශ්න විදියට ඉතිහාසයෙන් ඇහුවා. හැබැයි පහුගිය අවුරුදු දෙකේම ඉතිහාසය අමතක කරලා තියෙන ඉතිහාසයක් නැත. හරි ඒක නිසා ඔයාලට පළවෙනි ප්‍රශ්න විදියට ඉතිහාසයෙන් එන්න පුළුවන්. ඊට පස්සේ ශුද්ධ සැකසුම් ඒකකයට බාහිරව පිහිටා ඇත්තේ පහත දක්වා ඇති කුමන සංරචකයද? ශුද්ධ සැකසුම් මේකක යන්න දැන් අපි කතා කරපු කතන්දරේ තමයි මේ අහන්නේ. ශුද්ධ සැකසුම් මේකකේ කියන්නේ අපි දන්නවා CPU එක. මේකට බාහිරින් ඉන්නේ කවුද කියලා අහනවා. අංක ගණිතය හා තාර්කික ඒකකයේ ඒ කියන්නේ ALU එක තියෙන්නේ ශුද්ධ සැකසනේ කොටසක් එයා ඇතුලේ. පාලන ඒකකයක් ශුද්ධ සැකසනේ කොටසක් එයා ඇතුලේ. රෙජිස්ටරත් ශුද්ධ සැකසනේ කොටසක් එයත් ඇතුලේ. ඒ වගේම පළමු මට්ටමේ නිහිත මතකයේ L1 ඉන්නෙත් ළමයි ශුද්ධ සැකසනය ඇතුලේ කියලා අපි ඉගෙන ගන්නවා. එතකොට RAM එක ඉන්නේ මේ පැත්තක මේ. RAM එක ඉන්නේ පැත්තක. එතකොට මේකේ උත්තරේ එන්නේ RAM එක ඒ කියන්නේ උත්තරේ 2 වෙන්න ඕන. right? උත්තරේ එනවා 2. right උත්තරේ 2. ඊට පස්සේ අහනවා දත්ත හා තොරතුරු සම්බන්ධයෙන් පහසලන් කවර වගන්ති සත්‍ය වන්නේද කියලා. තීරණයක් ගැනීම සිදු කළ හැක්කේ අතිමාත් වූ දත්ත ප්‍රමාණයකින් නෙවෙයි වැරදි. තොරතුරු වල වළංගුතාව දත්තවල නිර්වද්‍යතාව මත රඳා පවතී කියන එක නම් හරි. තොරතුරු වල වළංගුතාව දත්තවල නිර්වද්‍යතාව මත රඳා පවතී. තොරතුරක් වළංගු වෙන්නේ දත්ත නිවැරදි නම් තමයි. එතකොට ඒක තමයි උත්තරේ. දත්ත සැකසුමෙන් ලබා ගන්නා තොරතුරු සෑම විටම නිර්වැද්‍ය කියන්න බෑ. තොරතුරු ලබා ගැනීම සඳහා බහු ප්‍රභව මගින් දත් එකතු කරන්න ඕන කියලා නෑ. එක ප්‍රභවයකින් දත් එකතු කරත් ඇති. තොරතුරු වල නිර්වද්‍යතාව රඳා පවතින්නේ ආදාන දත්තවල නිර්වද්‍යතාව මත පමණි නෙවෙයි. ආදාන දත්තවල නිර්වද්‍යතාවත් ඕන. හැබැයි වගේම සකස් කරද්දී වැරදුනොත් එතන ප්‍රශ්නයක් වෙනවා. ඒතකොට තොරතුරක් නිවැරදි වෙන්න නම් ආදාන දත්ත නිවැරදි වෙන්න ඕන. සැකසීමත් නිවැරදිව වෙන්න ඕන. right? දත්ත ආදාන හරියට ඇවිල්ලා අපි හරියට හැදුවේ නැත්නම් උත්තරේ එන්නේ නැහැ. දැන් අපි ගණන් හදද්දී හැම ගානම හරියන්නේ නැහැ නේ. හැබැයි ආදාන හරියට ගානේ දීලා තියෙනවා. එතකොට අපි හදපු විදිහ වැරදි නිසා තමයි අපේ තොරතුර වැරදි. right? ඒක නිසා ඒකත් වැරදි. උත්තරේ ගන්න වෙන්නේ මේකේ 2 තොරතුරු වල වළංගුතාව දත්තවල නිර්වද්‍යතාව මත රඳා පවතී. right? ඔයාලට ගැටලු තියෙනවා නම් ගැටලු ආවොත් එසනින් අහන්න. right? එසනින් අහන්න ඕනේ එසනින්. මේ සමහරවුන්ට පණිවිඩ කියලා මේ එන්නේ නැද්ද කියලා අහලා වුණ ගෙන්න ගන්න. දැන් උන් ටික එලවනවා මම ඊළඟට. මට ළමයි පහක් හිටියත් ඇති හරියට වැඩ කරනවා. පිස්සු කර කර මේක කරන්න බෑ මේක එලවල්නේ. හරි. ඊට පස්සේ 8:00මාරයි වෙලාව ළමයි අපි ප්‍රශ්න 18යි තාම සාකච්ඡා කරේ. තව ගොඩක් තියෙනවා. අපි ඉන්ටර්වල් එකක් අරන් ඊළඟට එමු. මටත් බඩගිනි 10 විතර වෙනකන් ඉන්නත් ඕනනේ. ඒක නිසා ඉන්ටර්වල් එකක් අරගෙන ළමයි 9ට විතර එනවද? ළමයි රයිට් ඉන්ටර්වල් එකක් අරන් බත් ටිකක් කාලා 9ට විතර එනම් පටන් ගමු. රයිට් 9:05 9:10 වුණා කියලා මේ දුවන්න එපා. මම කොහොම හරි එනවා නිදා ගන්න නෑ මම. හරි. මම 9ටම එන්න බලන්න 9ට ඇවිල්ලා ඉන්නවාලා. හරි. හරි. එහෙනම් 9ට එමු. ඔයාලට මොනවා හරි ගැටලු තියෙනවා නම් ගැටලු ප්‍රශ්න ලියාගෙන එන්න. එතකොට ලේසි වැඩේ. රයිට්. රයිට්. එහෙනම් මම මේක නිදා ගන්න නෑනේ. නෝ නිදා ගන්න ඕනේ නෑ. ඔය A level කරන ළමයි කොහමද? මේ මම වෙන ලින්ක් එකක් එවන්නම් 9ට නේ මේක තියෙන එක තේරුම් ගන්න නෑ. රයිට්.